මම මගේ බඩ හොඳටම රිදෙනවා. ඩස්ට්බින් බෑග් එකක් උපයෝගී කරගෙන රෑ 12:10ට අපි දෙන්න කරන වැඩේ බලන්න. ළමයි මේ අද නම් ඒක කරන්න බෑ. හරිද? මොකක්ද දන්නවද කරන්න හදන්නේ? අපි දෙන්න හෙට නුවරඑළිය ට්‍රිප් එකක් යනවා. ඒකට හෙයා කලර් එකක් දාන්න තමයි අපි දෙන්න මේ රෑ 12:10ට නැගිටගෙන ලේස්ති වෙන්නේ. එයාට චුට්ටක් දානවා. පොඩ්ඩක් ඉන්න මම මේක මාරු කරන් එන්නම්. ටොයින් ගාලා. ඕන්න ළමයි මේක තමයි දාගත්තේ. ඊට පස්සේ මං කිව්වේ අර අපි ෂොපින් බෑග් එක දාගන්න කලින් මේක මික්ස් කරගෙන ඉන්න. හෝ මෙන්න මේකට දාගන්න. සුදු. ඒ හෝටලයකට අලියෙක් වගේ මොකද? රෑ 12:10ට අහන ප්‍රශ්නයක්ද ළමයි මේක? හෝටලයකට අලියෙක් ආවොත් කොහොමද? මෙන්න මේක අහන ප්‍රශ්න මේ මේ බලන්න. ෆෝන් එකේ මොකක් හරි දැකලා වෙන්න තියෙන්නේ. හරියට හරි මං කිව්වේ මේ බලන්න මෙන්න මේක දැකලා අහන්නේ. අනේ සුදු මට මේ බ්ලොග් එක කරන්න කොහොම ප්‍රශ්න අහන්නේ මේ මාර. මේ යාළුවෝ හෝටල් එකට. මේ වීඩියෝ එක දකින යාළේ. යාළ යාළ. යාළේ මොකද්ද නම? හෝටල් එකේ. හෝටල් එක නම් දන්නේ නෑ. ළමයි මේකට නම් පාට වෙනවා. දුබෙන් යන්න පාට වෙනවා මේකට. මේක දානකොටම තේරෙනවා මේකේ කලර් එක. ෂූස්. මේක තද කරලා දාලා දෙන්න බෑද? මට අමාරුයි. මොකද්ද? ආ මේ ගාන්න විතරක් ඉන්න ළමයි මේ ඔක්කොම ගන්න කලින් ඉන්නවා. ආ. වීඩියෝ එකට එන්නේ ඉතින් මොකද්ද වීඩියෝ එකට ලැජ්ජ? ඇයි මේ? බෑ බෑ ඔය ටිකම දාන්න අපරාධ සල්ලි වලට ඔය වෙන. ඔයා දැක්කනේ ගොඩක් තියෙන අපරාධ. දැන් ඉවරද ඔය කියන්නේ? තව චුට්ටක් ඇති.